හායි ගයිස්, අද තව ගේම් එක Shadow Fight mode එක ගැන. ඉතින් මේකේ මෙනු එක good mode එක තියෙනවා, set coin and set level. ඉතින් මේකේ guys modded 1 එකේ ඔයාලට මේක මොඩ් එක ගන්න පුළුවන්. හරි ගයිස්, එහෙනම් මම දැන් මේ මොඩ් එක ගන්නවා. ඒක තමයි. එතකොට පොඩ්ඩ ලෝඩින් එකක් එනවා. හරි, මේ මෙතනින් ඩවුන්ලෝඩ් කියලා යනවා. ඒක ටච් කරන්න. හරි ගයිස්, දැන් මෙතන ඩවුන්ලෝඩ් වෙනවා Shadow Fight. මේ ගේම් එක පොඩ්ඩක් හරි ගයිස්, දැන් ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් ගයිස් මගේ channel එකේ ගයිස් සබ්ස්ක්‍රයිබ් ගයිස් 30යි දැන් 50 ගහන්න සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා තමයි ගයිස් මම කියන්නේ. ඉතින් හදවතින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. එහෙනම් ගයිස් ඩවුන්ලෝඩ් වෙනවා ගයිස් ගේම් එක. කලින් මං ෆ්‍රී ෆයර් ගැහුවා ගයිස්. දැන් පොඩි අවුලක් හින්දා ලැග් වීමක් හින්දා ඩිලීට් කරා ගයිස්. ගේම් එකක් දාන්නත් ඕනේ ගයිස්, වීඩියෝ එකක්. ගොඩාක් කාලෙකින් වීඩියෝ එකක් දැම්මෙත් නෑ ගයිස් මම. ඉතින් මං ඊළඟට දාන්න යන වීඩියෝ එක තමයි ඔය ගයිස් ට්‍රක් ඔෆ් එරෝ කියන ගේම් එක ගයිස්. Truck truck of error guys. මේ ඇඩ් එක එනවා ගයිස්. බ්‍රෑන්ඩඩ් ක්වොලිටි බෙල්ට් එකක්ද එහෙව්? ඔයත් ඔෆිස් එකට, වෙඩින්ග්ස් වලට, එහෙමත් නැත්නම් ඔයාගේ ෆස්ට් ඉන්ටර්විව් එකට අඳින්න බ්‍රෑන්ඩඩ් ක්වොලිටි බෙල්ට් එකක්ද එහෙව්? ඔන්න එහෙනම් මේ තියෙන්නේ ලිබේරා එකෙන් ඔයාට රුපියල් 3990කට ගන්න පුළුවන් ජෙනුයින් ලෙදර් ෆෝමල් බෙල්ට්. ඉතින් මේකේ විශේෂත්වය තමයි මේක රිවර්සිබල් බෙල්ට් එකක්. බෙල්ට් එකක් ගැන කියන්නේ ගයිස්. බෙල්ට් නම් හැම එකෙට්ටම තියෙනවනේ. මෙන්න මේක තමයි ගයිස් මං ඊළඟට ගේන්න යන ගේම් එක Rock of Europe 2. ඒ ගේම් එක තමයි ගයිස් ගේන්න යන්නේ. ඉතින් කෙනෙක් මට කමෙන්ට් කරලා තිබ්බා ග්‍රැනි ගේම් එක ගේන්න කියලා. ඉතින් කොහොම හරි ග්‍රැනි ගේම් එක ගේන්නම්. තව DDW එකේ ඩියුට් ෆෝස් එකේ වීඩියෝ එකක් ගේන්න කියලා දෙතුන් දෙනෙක් විතර කමෙන්ට් කරලා තිබ්බා. ගේන්නම් ගයිස්. ඉතින් ඒකත් එක්ක ඉතින් ගොඩක් හොඳයි. ඉතින් අපි YouTube channel එකේ ගයිස් මගේ ලෝගෝ එක වෙනස් කරලා කලින් ගයිස් මට තිබ්බේ ජෙසි බොයි කියලා නේ. ඒකට තව මේකක් දාලා එකක් හප්පෝ දැන් මගේ එකට ලෝගෝ එකක් දාලා අය මේකකුත් දාලා නම ඉතින් ගයිස් මේකමනේ ඉතින් අර ජෙසි බොයි නේ මං ඒක දාන්න. ඉතින් ගයිස් ඔයාලා මේ දක්ෂාගේ වීඩියෝ බලන්න ඇති. ඉතින් දක්ෂාගේ YouTube channel එකත් subscribe කරන්න කියන ගමන්. ඉතින් සයිලන්ට් හිල් අම්මට සිරි සයිලන්ට් හිල් එකේ සුපිරි තියෙනවා. ඉතින් දක්ෂයාගේ වීඩියෝස් සුපිරිම සුපිරි. ඉතින් ඒකත් එක්ක අපි ගේම් එක ඩවුන්ලෝඩ් වෙලාද කියලා බලමු ගයිස්. කුයි බං ඩවුන්ලෝඩ් වෙලා නේ. හරි ගයිස්, දැන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් වෙනවා. Shadow Fight 2 install කරගමු ගයිස්. ගයිස් මගේ ෆෝන් එක නම itel A50 කියන එක ගයිස්. ඉතින් හරි ගයිස්, දැන් ඇප් ඉන්ස්ටෝල් වුණා. දැන් අපි ගයිස් ඕපන් කරමු මේක. හරි දැන් මේකේ මොඩ් මෙනු එකේ ඩිස්ප්ලේ ආව other apps කියලා අපිට වැටෙනවා. ඒකේ ගේම් එකේ මේක කො Shadow Fight 2. හරි. මේ ෆෝන් එක ටිකක් ගයිස් ලැග් වෙනවා. හරිද පොඩ්ඩක්. පොඩ්ඩක් පස්සේ බලන්න ඕනේ මොකද්ද මේ සීන් එක කියලා. මෙන්න මේක තමයි ගයිස් මොඩ් එක. ගොඩ් මෝඩ් තියෙනවා, set coin, set gems, set level. හරි ගයිස් ඇලෝ කරා. හරි ගයිස් අපි ගේම් එකෙන් ආය අයින් වෙනවා ගයිස්. එහෙම අයින් වුණා කියලා කිසි ප්‍රශ්නයක් නෑ. අපි ආයෙත් ගේම් එකට ලොග් වෙන්න ඕන. නෙකිල්ලගේ අලුත් ගේම් එකක් ඇවිල්ලා තියෙනවා. මොකක් හරි ගේම් එකක්. ඒ ගේම් එක ගහන්න මගේ එකේ වර්ෂන් එක මේ වර්ෂන් එකට හරි යන්න. ඒක හින්දා Google එකෙන් තමයි ගයිස් ගන්න ඕනේ ගේම් එක ගයිස්. Shadow Fight 2 මුන් තමයි අංක එකේ බොස් ටයිටන් හර්මිට් වාස්ප් නේ. මේ වාස්ප් ඉන්නේ. මේ වාස්ප් මේ වින්ඩෝ නේ, වින්ඩෝ ලින්ක්ස් ඉන්නවා, මේ බුචර් ඉන්නවා ගයිස්. පොඩ්ඩක් ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා එකක්. මේක නම් ෆයිටිං වලින් සුපිරිම ගේම් එකක් කියලා කියන්නේ. පොඩ්ඩක් ගණන් ගන්න එපා ගයිස්, අපේ නංගි අඬනවා ගයිස්, හරිද? පොඩ්ඩක් ගණන් ගන්න එපා ඒ ගැන. හරි දැන්ම ගොඩ් මෝඩ් එක දාගත්තොත් ගයිස් අපිට එන්නේ නෑ. හරි දැන් ෂැඩෝ ෆයිට් 2 2 එන්න දෙන්න දෙන්න දෙන්න. Google Play Games. හරි ගයිස්, ඕන් දැන් ගොඩ් මෝඩ් එක දාගත්තා. Set coins, set gems, set. හරි. Continue, continue. හරි. පයින් ගැහුවා ටෝකල්. ආ. ටෝ ගාලා ගැහුවා. ටූ, ටූ, ටූ. අයියෝ කෙන්ජි නේ. මුන් තමයි මුලින්ම හම්බෙන හතුරා කෙන්ජි. කවුද අනේ ඔය ලදුරුවා? මෙන්න මේ මගුල මට දැන් ඇත්තටම ගයිස් එපා වෙනවා. ඔයා වලින් වැඩක් නෑ. මේ දැන් මේ මේ යටකෝට්ටු දරුවා තමයි දැන් මේකේ ඉන්න හතුරා. පළවෙනි එක ගොඩ් මෝඩ් නේ. උන් බලන්න ගයිස්, ඌ අපිට කොච්චර ගැහුවත් අපිට කිසි පාරක්වත් වදින්නේ නෑ. අපිට වැදුනත් අපිට අපේ හෙල්ත් එක ගයිස් අඩු වෙන්නේ නෑ. මොකද මේ ෂැඩෝ VS කෙන්ජිට වෙලා තියෙන්නේ. කෙන්ජි ෆයිට් එක. හරි ගයිස්, ඉතින් එච්චරයි මං ගේන්නේ, හරිද? එහෙනම් YouTube channel එක subscribe කරන්න කියනවා, like කරන්න, කට්ටියට බලන්න ෂෙයා කරන්න, subscribe කරන්න. එහෙනම් මම වීඩියෝ එක අවසන් කරනවා. එහෙනම් goodbye.